හරි ඉතින් සුබම සුබ දවසක් කියලා ඉතින් මගේ යාළුවෝ හැමෝම පිළිගන්නවා. ඉතින් ගේමින් ලහිය ලයිව් YouTube channel එකට. ඔන්න ඉතින් අද මේ දවස්වල ඉතින් අපිට ඇවිල්ලා තියෙනවා ඉතින් අටවැනි ඇනිවර්සරි ඉවෙන්ට් එක මචං ෆ්‍රී ෆයර් ගේම් එකට. ඉතින් කොල්ලෝ කෙල්ලොන්ට ගොඩක් වාසි මචං. ඉතින් මොකද මේ ඉවෙන්ට් එක තමයි ඉතින් ලොකුම ඉවෙන්ට් එක ඉතින් ෆ්‍රී ෆයර් එකට සෙට් වෙන ඒ කියන්නේ ෆ්‍රී ෆයර් ගේම් එකට එන ඉතින් ඉවෙන්ට් එක. ඉතින් ඔන්න ඉතින් මේ ඉවෙන්ට් එකත් එක්ක ඉතින් අපිට ගොඩක් දේවල් ෆ්‍රී හම්බ වෙනවා මචං. ඉතින් ඒත් එක්කම අපිට මේ දවස්වල ඉතින් ෆ්‍රී හම්බ වෙනවා. ඉතින් ඔයාලා හැමෝම දන්නවා ෆ්‍රී ග්ලූ වෝල් ස්කින් එකක්, ඒ වගේම ෆ්‍රී බන්ඩල් එකක් සෙට් වෙනවා. ඉතින් ඊට අමතරව මචං කියන්න තියෙන්නේ ඉතින් මේ ජූනි 30, ඒ කියන්නේ මේ 30 වෙනිදා මචං, මැජික් කියුබ් ස්ටෝර් එක අප්ඩේට් වෙනවා. ඉතින් ඒත් එක්කම ඔන්න ඉතින් වාසියක් සෙට් වෙනවා කොල්ලෝ කෙල්ලොන්ට. ඉතින් ගැම්මක් මචං ඒක. ඒ කියන්නේ ජූලි 4 වෙනිදා ඊළඟ මාසේ මචං ජූලි 4 ෆ්‍රී මැජික් කියුබ් එකක් ඉතින් ඔයාලට සෙට් වෙනවා. ඉතින් ඔයාලට මතක ඇති 7 වෙනි ඇනිවර්සරි එකෙත්, මේ විදිහට මැජික් කියුබ් එක ෆ්‍රී දුන්නා. ඒ කියන්නේ විනාඩි 77ක්, ඒ කියන්නේ මැච් විනාඩි 77ක් මැච් සෙල්ලම් කරන්න ගිය පාර ආවේ. ඉතින් මේ පාරත්, සමහර විට මේ පාර 8 වෙනි ඇනිවර්සරි එකේ ඉන්න මචං, විනාඩි 88ක් වගේ, ඔව් විනාඩි 88ක් වගේ ප්ලේ කරලා හරි නැත්තම් කිල් 88ක් හරි දාලා BR හරි CS ඔව් ඒ වගේ මැච් වල කිල් 88ක් හරි නැත්තම් බොහෝ දුරට විනාඩි 88ක් ප්ලේ කරන්න එයි. මොකද ඒක නම් හරියටම කියන්න අමාරුයි. ඒ කියන්නේ විනාඩි 88ක් දැන් තියෙන විදිහට විනාඩි 88ක් වගේ ප්ලේ කරන්න සෙට් වෙන සීන් එකක් තියෙන්නේ. ඉතින් සුපිරිම වාසියක් මචං. ඉතින් මැජික් කියුබ් එක ෆ්‍රී දෙනවා කියන්නේ ඉතින්, කොල්ල කෙල්ලොන්ට සුපිරිම බන්ඩල් එකක්, තමන්ට කැමති බන්ඩල් එකක් ගන්න පුළුවන්. ඒත් එක්කම මචං ඔන්න මේ මාසෙ තියෙන, ඒ කියන්නේ ජූනි මාසෙ 30 වෙනිදා මචං, මැජික් කියුබ් ස්ටෝර් එක අප්ඩේට් වෙනවා කියලා පොඩි නිවුස් එකක් තියෙනවා. ඉතින්, ඔෆිෂියල් නිවුස් එකක් තියෙනවා. ඉතින් ඒකෙන්, බ්‍රේක් ඩාන්ස් බන්ඩල් එක ඔයාලා ගොඩක් ආස කරන බ්‍රේක් ඩාන්ස් බන්ඩල් එක. එතකොට ෆුඩ් ඩොක්ටර් බන්ඩල් එක ෆීමේල් මේල් දෙකම. එතකොට ඔයාලා ගොඩක් ආසාවෙන් ඉන්න. ඉතින් මාත් ආසයි. ඉතින්, ඒක එහෙම වෙනවා නම් ඉතින් නයිට් ක්ලවුන් බන්ඩල් එක ඇඩ් වෙනවා කියලා තියෙනවා. පොඩි නිවුස් එකක් තියෙනවා දැන්ට. සියයට සීයක් කන්ෆර්ම් නෑ. මේක හරියටම දැනගෙන මං ඔයාලට කියන්නම්. නයිට් ක්ලවුන් බන්ඩල් එක කියන්නේ ජෝකර් බන්ඩල් එක මචං ඇඩ් වෙන කතාවක් යනවා. ඉතින් ඇයි ඇඩ් වුණොත් නම් සුපිරි මචං, එනම වාසියක්. මොකද කොල්ලොන්ට පට්ටම වාසියක් ජෝකර් බන්ඩල් එක. පිස්සුවක් නේ තනිකර. ඉතින් සුපිරි මචං මේ පාර, ඒ කියන්නේ මේ පාර සුපිරි වෙනසක් කරනවා ඉතින් මැජික් කියුබ් ස්ටෝර් එක. ඉතින්, දිගටම සෙට් වෙලා ඉන්න කියලා ඉතින් කියනවා. ඉතින් මගේ YouTube channel එකත් එක්ක මේ වගේ වීඩියෝ හැමදාම බලන්න ඉතින්, channel එක subscribe කරලා bell icon එකත් ඕල් දාලා තියාගන්න. එහෙනම් ඉතින් අදට අපි යනවා.